දැන්ගෙනවා past papers ප්‍රශ්න වලට පිටු අංක 24 තියෙනවා ඔයාලට past papers පළවෙනියෙන්ම තියෙනවා 2016 ගාන පළවෙනි කොටසට ආපු එක LKF 2 ප්‍රමිතිය නිර්වචනයට අනුව තොගලස හඳුනාගත හැකි වන්නේ පහත් දයතුරු කුමක්ද නැවත ප්‍රමිතිය මතක් කරගත්තොත් විකිණීම සඳහා නිෂ්පාදන වෙමින් පවතින තොග විකිණීම සඳහා තියෙන තොග ඒ වගේම බාණ්ඩ හෝ සේවා සැපයීම සඳහා නැත්නම් නිෂ්පාද සාමාන්‍ය සෝරි බාණ්ඩ හෝ සේවා නෙමෙයි නිෂ්පාදන ක්‍රියාවලියේදී සේවා සැපයන්න තියෙන ද්‍රව්‍ය හෝ සැපයුම් වේ. ඔය ටිකනේ දැන් බලන්න මේ නිර්වචනය මේකේ තියෙනවද කියලා මේ තුනම සාමාන්‍ය ව්‍යාපාරික කටයුතු විකිණීම සඳහා පවත්වන ලබන බාණ්ඩ. හරිනේ. සාමාන්‍ය ව්‍යාපාරික කටයුතු විකිණීම සඳහා නිෂ්පාදන වෙමින් පවතින අයිතම්. ඒකත් හරිනේ. නොනිමි කියන්නේ කියන්නේ නිෂ්පාදන ක්‍රියාවලියේදී බාණ්ඩ හෝ සේවා සැපීමේදී භාවිතා කිරීමට ඇති අමුද්‍රව්‍ය හා සැපය. ඒකත් හරි. ඒතකොට උත්තරේ වෙන්න ඕන A B C යන සියල්ලම නිවැරදි. උත්තරය 5. 2. ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිත 2ට අනුව සාමාන්‍ය ව්‍යාපාර කාර්යදී විකිණීම සඳහා වෙන වෙනම නිෂ්පාදන විකිණීම සඳහා වෙන නිෂ්පාදන ක්‍රියාවලියෙහි පවතින පත්කම් තොගවල ඇතුළත් නොවේ කියලා කියනවා. සාමාන්‍ය ව්‍යාපාර කාර්යයේදී විකිණීම සඳහා වන නිෂ්පාදන ක්‍රියාවලියෙහි පවතින වත්කම් ඒ කියන්නේ නොනිමිතෝගනේ නොනිමිතෝග LKF එකට අනුව ළමයි තොගවල ඇතුළත් වෙන්නේ නැද්ද ඇතුළත් වේ එතකොට මේ ප්‍රකාශය අසත්‍යයි අසත්‍යයි කියන එකට තියෙන්න ඕන 3 ශ්‍රී ලංකා ප්‍රමිත අංක 2ට අනුව නිෂ්පාදන සමාගමක තොග පිරිවැය අඩංගු කළ යුතු අයිතම පමණක් තොග පිරිවැය අන්තර්ගත කරන්න ඕන අයිතම පමණක් ඇතුළත් ලයිස්තුව 1 ඍජු වේතන ඔව් ඇතුළත් වෙන්න ඕන ගෙනීමේ කුලි ඇතුළත් වෙන්න ඕන ගෙන යාමේ කුලිය කොහෙද දාන්නේ ආදායම් ප්‍රකාශයේ බෙදා හැරීම විදිහම බලන්න නැහ ගෙන යාමේ කුලි තොගේ පිරිවැයට එකතු වෙන්න ඕන එකද ළමයි නැහැ වැරදි එතකොට 1 අයින් කරන්න වෙනවා හේතුව ගෙන යාමේ කුලිය තියෙන හින්දා 2 ඍජු වේතන හරි ඍජු සමය තියෙන්න ඕන තොගේ පිරිවැය තමයි ගණුම් පිරිවැය පරිවර්තන පිරිවැය අනිකුත් පිරිවැය එතකොට පරිවර්තන පිරිවැය කොටස් දෙකයි ඍජු සම පිරිවැයයි කම්හල් පුදුකාර පිරිවැය එතකොට ඒක තුළ ඍජු සමය තියෙනවා හරි ගෙන යාමේ කුලි අන්න ගෙන යාමේ කුලි ඇවිල්ලා එනවාද එහෙනම් උත්තරය නැහැ 3 යාන්ත්‍රශය කම්හල් පුදුකාරය ආවට ප්‍රශ්නයක් නැහැ අමුද්‍රව්‍ය ඍජු ද්‍රව්‍ය පිරිවැය ආවට ප්‍රශ්නයක් නැහැ ගෙනීමේ කුලි ඍජු ද්‍රව්‍ය පිරිවැය ඍජු වේතන ඍජු සමය එහෙනම් ඒකනම් හරි වගේ නේ අපි කොකටත් 4යි 5යි බලාගෙන යම් ගෙන යාමේ කුලි බෑන් ගෙන යාමේ කුලි ආපු ගමන් ඒක බෙදා හැරීම වියදමක් වෙනවා එහෙනම් 4 වෙන එක අයින් කරන්න වෙනවා 5 අමුද්‍රව්‍ය හරි ගෙන යාමේ කුලි බෑ ගෙන යාමේ කුලි තියෙනවා නම් බෑ අයහා පැත්තේ තියෙන ගබඩා පිරිවැය ගබඩා පිරිවැය කොහොමත් අන්තර්ගත වෙන්නේ නැහැ එහෙනම් ළමයි උත්තරේ මොකද්ද 3 සී මිලදී ගඩ බඩු පරීක්ෂා කිරීමේදී දරු වියදම් හරි මේක ගණුම් වියදමක් නේ පරීක්ෂා කිරීමේ දරු වියදම් හරි සී එන්න ඕන විකිණීම සඳහා බාණ්ඩ සූදානම් කිරීමේදී දරු ඇසුරුම් පිරිවැය ඒකත් එන්න ඕන නිමිතෝගේ පිරිවැය විදිහට ඇසුරුම් පිරිවැයත් එන්න ඕන එතකොට A C හා D පමණි කියන උත්තරේ තමයි එන්න ඕන උත්තරය 3 පිරිවැය නිශ්චිත හඳුනා ගැනීම කල නොහැකි විට පහසනම් පිරිවැය සූත්‍රයන් කුමක් ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිත අංක 2ට අනුව ඉඩ දෙනු ලැබේද මම ඔයාලට මේක කරද්දිම කිව්වා ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිත අංක 2ට අනුව තොගවල අපි අඳුනගා පිරිවැය සූත්‍ර විදිහට භාවිතා කරන්නේ දෙකයි එකක් FIFO අනිත් එක WAC ක්‍රමය FIFO කියන්නේ පෙර ඇතුළු පෙර පිට ක්‍රමය FIFO කියන්නේ බරිත සාමාන්‍ය මිල ක්‍රමය බලන්න එහෙම එකක් තියෙනවද කියලා පළවෙනි එක FIFO LIFO වැරදි තුනක් කියලා තියෙනවා පළවෙනි එකේ වැරදි ඊළඟ එක පසු ඇතුළු පෙර පිට කියන LIFO වැරදි ඊළඟට 3 පෙර ඇතුළු පෙර පිට හා කාර්පීවැ වැරදි
පෙරඇතුළු පෙරපිට කියන්නේ 5 4 හා සරල සාමාන්‍ය නෙමෙයි ළමයි. පහ පෙරඇතුළු පෙරපිට සහ බරිත සාමාන්‍ය නේ. උත්තරය පහ 5 4 and WAC බරිත සාමාන්‍ය මිල ක්‍රම. 6 සිල්ලර ව්‍යාපාරයක ප්‍රතිපත්ති යොමුවේ විකුණුම් මත සෑම 120ක දල්ලාභයක් උපයා ගැනීමයි. ශ්‍රී ලංකා ගිණුම් කර මුත්තක 2ට 95 සඳහන් කුමන මිනු ක්‍රමය මේ ව්‍යාපාරයේ තෝගාගේ කිලිම් සඳහා වඩා යොමු යන්නේද? තමයි සිල්ලර ව්‍යාපාරයක යෝග්‍ය මිල ක්‍රමය තමයි සිල්ලර ක්‍රමය. වෙන කිසිම දෙයකට වඩා සිල්ලර ක්‍රමය තමයි හොඳම ක්‍රමය. 6 තොග සඳහා වන ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිතියට අනුව තොග ආගණනය සඳහා නිර්දේශිත පිරිවැල් සූත්‍ර වන්නේ අපි දැන් දැනටමත් දන්නා මොකද 5-4 ක්‍රමයයි WAC සරල බරිත සාමාන්‍ය මිල ක්‍රමයයි බලන්න එහෙම එකක් තියෙනවද කියලා 5-4 හා බරතැබූ සාම පළවෙනි එක 5-4 සහ පස්සු ඇතුළු පෙරපිට 5-4 ක්‍රමය වැරදි 2 පෙර ඇතුළු පෙරපිට සහ බරතැබූ සාමාන්‍ය ආයෙ තුනක් කියන පෙර ඇතුළු පෙරපිට සහ බරතැබූ සාමාන්‍ය මම හිතලම මේ print mistake එකක් එතන තියෙන්නේ ඊළඟට පෙර ඇතුළු පෙරපිට හා සරල සාමාන්‍ය වෙන්න බෑ පසු ඇතුළු 5-4 හා සරල සාමාන්‍ය වෙන්න බෑ ළමයි උත්තර වෙන්න ඕන 5-4 ඒ කියන්නේ පෙර ඇතුළු පෙරපිට හා බරතැබූ සාමාන්‍ය පිරිවැය උත්තරය 2 හෝ 3 ඒ කියන්නේ 2 මේකයි නේදලා තියෙන්නේ 2ටයි 3ටයි ඔයාලට උත්තරේ දාලා තියන්න පුළුවන් 8 ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිත අංක 2ට අනුව නිර්දේශ කර ඇති වරණීය පිළිවෙත යටතේ තොගවල පිරිවැය නිර්ණය කළ යුත්තේ තොගවල පිරිවැය නිර්ණය කරන්න ළමයි සූත්‍ර දෙකක් භාවිතා කරන්නේ එකක් 5-4 ක්‍රමය අනිත් එක WAC ක්‍රමය එක්ක ඔයා ඉංග්‍රීසියෙන් ලියන 5-4 ක්‍රමය එක WAC ක්‍රමය එහෙනම් නැත්නම් ඔයා සිංහලනේ සිංහලෙන් ලියන්න පෙර ඇතුළු පෙර පිට ක්‍රමය වරහන් ඇතුළේ 5-4 කියලා ලියන්න මොකද අය මොනා ලියයි දන්නේ නැහනේ ඊට පස්සේ අනිත් එක බරිත සාමාන්‍ය මිල ක්‍රම එහෙම නැත්නම් WAC ක්‍රමය. හරි ඊට පස්සේ පෙර ඇතුළු පෙර පිට එහෙම නැත්නම් 5-4 ක්‍රමය යටතේ තොග තක්සේරු කිරීම සම්බන්ධයෙන් වැරදි ප්‍රකාශය කුමක්ද? බලන්න ළමයි වැරදි ප්‍රකාශය හොයන්න. ඕකේ වැරදි ප්‍රකාශය මොකක්ද කියලා තීරණය කරා. හරි බලමු එය භෞතිකව තොග ආයතම නිකුත් කිරීම සමග බොහෝ විට අනුරූප වේ ඔව් ළමයි භෞතිකව තොග නිකුත් කිරීම සම්බන්ධ බොහෝ විට ළමයි සාමාන්‍යයෙන් සමගාමීව යන ක්‍රමයක් මොකද මුලින් ගත්ත තොග තමයි මුලින්ම නිකුත් කරලා නිකුත් කරන්නේ එතකොට ඒක හරි එය ආසන්න වශයෙන් තොගවල ප්‍රතිෂ්ඨාපන අගයට තොගේ තක්සේරු කරයි ආසන්න වශයෙන් තොගවල ප්‍රතිෂ්ඨාපන අගයට තමයි තොගේ තක්සේරු කරන්නේ. ඒ කියන්නේ ළමයි පරණම තොගය එළියට දානවා කියන්නේ ව්‍යාපාරී ඉතුරු වෙන්නේ අලුත් තොගය. එතකොට පැරණි තොගය නිකුත් කරන්නේ හැමතිස්සම අර පැරණි මිල ගණන් යටතේ. එතකොට ඒක හරි. ඒ වර්තමාන පිරිවැය වර්තමාන ආදායම සමග සසඳුම් ලබයි. ඔව් ඒකට එකඟද? වර්තමාන පිරිවැය වර්තමාන ආදායම සසඳීමක් අපි කරනවද 5-4 ක්‍රමයේදී? නෑ. අතීත පිරිවැයත් එක්කනේ අපි ආදායම ඒ කියන්නේ විකුණුම් පිරිවැය ගලපන්නේ. يعني මුලින්ම ගත්ත තොගේ ළමයි මුලින්ම යවන්නේ. එතකොට මේක අතීත තොරතුරු සම්බන්ධ වෙන්නේ පිරිවැය සම්බන්ධ. තුන වැරදි. හතරත් බලමු. ඒ උද්දමන සහිත කාල පරිච්ඡේදයක ලාභය වැඩි කරයි. උද්දමන සහිත කාල පරිච්ඡේදයක ළමයි අගතොගේ විදිහට ගණනය වෙන්නේ ඇත්තටම කිව්වොත් මේ අවසානට ගත්ත තොගේනේ. එතකොට අවසානට ගත්ත තොගේ පිරිවැය වැඩි කියලා කියන්නේ විකුණුම් පිරිවැය වැඩි. මේ sorry අගතොගේ පිරිවැය වැඩි. අගතොගේ පිරිවැය වැඩි වෙනවා කියලා කියන්නේ විකුණුම් පිරිවැය අඩු වෙනවා විකුණුම් පිරිවැය අඩු වෙනවා කියලා කියන්නේ දල ලාභේ වැඩි වෙනවා දල ලාභේ වැඩි වෙනවා කියන්නේ වර්ෂයේ ලාභයත් වැඩි වෙනවා එහෙනම් මේ හතරවෙනි එකත් හරි පහ ඒ පහසෙන් ගණනය කළා හැබැයි අපිට ටිකක් ඒක අමාරු වුණාට ඇත්තටම මේක පහසු ක්‍රමයක්
එහෙනම් උත්තරය 3. 10 වෙනි එක සමන් සමාගම 2008 ජූලි මාසයේ සඳහා තොගායිතමයකට අදාළ පහත් තොරතුරු දී ඇත. පෙර ඇතුළු පෙර පිට එහෙම නැත්නම් FIFO මිල කිරීමේ ක්‍රමය අනුව ජූලි මාසයේ විකුණු බඩුවල පිරිවැය වන්නේ. ඔයත් හදන්න මාත් එක්කම අපි ඉක්මනට මේක හදාගෙන යන්න. විකුණු බඩුවල පිරිවැය කියන එක FIFO ක්‍රමයට අනුව හදන්න අපිට අර ටේබල් එකක් භාවිත කරන්න පුළුවන්. නැත්නම් ළමයි නිකන් හිතන්නත් පුළුවන්. අපි මේක ටේබල් එක ගහන්නකො පොඩ්ඩක් හිතමු. මේ ගහන එකත් වෙලා යනවා. ආරම්භයේ තියෙනවනේ ඒකකයක මිල අනිත් එක ඒකක ප්‍රමාණය. ඒකක පහක් රුපියල් 100 ගානේ තියෙනවා. එතකොට වටිනාකම වෙන්නේ 500යි. ඊළඟට ගන්නවා 7.5 ඒකකයක් 6 ගානේ ඒකක 600ක්. එතකොට ළමයි ගබඩාවේ තොග මොකද වෙන්නේ? ඒකක ප්‍රමාණය 100ක් තියෙන තැනට ඒකක 600ක් වෙනවා කියන්නේ මෙතන 700ක් වෙනවා. මෙතන 6 වරක් 6 36 3600යිනේ. එතකොට 3600යි මෙතන 500යි කියන්නේ 4100ක් වෙනවා. ඔන්න ගබඩාවේ ශේෂය. ඊළඟට 8 ගුණ කිරීම 300 අය ගන්නවනේ. එතකොට ඒකක ප්‍රමාණය වෙනවා ළමයි මෙතන 1000ක්. 8 වරක් 3 8යි 10 2400යි. 2400යි කියන්නේ 6500ක් වෙනවා. ඔන්න 7.20 ඒකක 800ක් විකුණන්න වෙනවා. දැන් මෙහෙමනේ තොගේ හැදිලා තියෙන්නේ ළමයි. මම පැත්තකින් ඔයාලට ලිව්වොත් ඒකක 100ක් තියෙනවා 5 ගාන. රුපියල් 5 ගාන. අය ඒකක 600ක් තියෙනවා 6 ගාන. අය ඒකක 300ක් තියෙනවා 8 ගාන. ওই විදිහටනේ තියෙන්නේ. දැන් අපි මොකද කරන්නේ? ඒකක 800ක් නිකුත් කරනවා. එතකොට නිකුත් කරද්දි ළමයි මම මුලින්ම FIFO ක්‍රමයට අනුව දෙන්න මෙන්න මේක 100 රුපියල් 5 ගාන 100 රුපියල් 5 ගාන ඒකක 800ක් නේ ඉල්ලන්නේ මෙයාලා. එතකොට 100ක් දුන්නාම තව දෙන්න ඕන 800ක්. 800ම එක මිලයට දෙන්න බෑ. ඊළඟට 600ක් දෙන්න පුළුවන් 6 ගාන. ඔන්න 600ක් දුන්න 6 ගාන. එතකොට තව 100ක් දෙන්න ඕන. ඒ 100 දෙනවා 8 ගාන. දැන් බලන්න නිකුත් කරපු තොගේ පිරිවැය එනවා 500යි 6 වරක් 6 36යි 800යි. මේ සේරගෙම එකතුව තමයි විකුණුම් බඩුවල පිරිවැය වෙන්නේ. 8යි 6යි 14යි 19යි 9යි 4900යි උත්තරය. 4 උත්තරය වෙන්නේ. ඊළඟ එක 2009 6යි 1 දිනට සමාගමක 5000ක රුපියල් 5000ක ආරම්භක තොගයක් තිබිනි. තොග නිකුත් කිරීම FIFO ක්‍රමයට කරනවාලු විකුණු පිරිවැය ඉල්ලන තොගේ වටිනාකම ඉල්ලනවා. මේකට නම් මම අපි පොඩියට ගහගමු. මම මේක රූල් කරන්නේ ඔයාලට මේක පැහැදිලිව පෙන්වන්න ඕන නිසා. ඔයාලට මෙහෙම ඕන් නැත්තම් ඔයා ඔයාගේ විදියට හදාගෙන යන්න. ලැබීම් ඒකක මිල ඒකක ප්‍රමාණය වටිනාකම ගෙවීම් නැත්නම් නිකුත් කිරීම් ඒකක මිල ඒකක ප්‍රමාණය වටිනාකම
शेषय आरंभे पंदाहत तिबुना किया ने किया ने එකක් රුපියල් 25 ගානේ තිබිලා තියෙන්නේ. ඒ කියන්නේ ළමයි ඒකක තිබිලා තියෙන්නේ 200ක්. ඒක කොහොමද හෙව්වේ? 5000 බෙදුවා එකක වටිනාකමෙන්. එතකොට 25 සරක් එකයි 25 සරක් 200. 200ක් එනවා. එහෙනම් ළමයි අපි ළඟ රුපියල් 200ේ මිල වුණු sorry රුපියල් 25ේ මිල වුණු ඒකක 200ක් තියෙනවා. ආරම්භයේ මුලින්ම ලැබිලා තියෙනවා ඒ කියන්නේ අරගෙන තියෙනවා ඒකක 300ක් ඒකකයක් 24 ගානේ 300 24ක් කියන්නේ 4යි 8යි 12න් 2 දානවා එකක් ඉතුරුයි 3 වරන් 2 6යි 1යි 7යි 7200යි මෙතන 7යි 5යි 12යි 12200යි මෙතන 300යි කියන්නේ 500ක් වෙනවා පැත්තකින් අපි ලියා ගන්නවා රුපියල් 24 ගාන ගත්තොත් ඔබ 300ක් දැන් අපඩාවේ තියෙනවා අය ජුනි 12 ලැබෙනවා ඒකක 300ක් 28 ගානේ 8යි 16යි 24යි 2ක් ඉතුරුයි 3 වරක් 2 6යි 7යි 8යි 8400යි මෙතන 500ට 300 එකතුනහම 800යි 8400ක් එකතුනහම 4යි 2යි 6යි 20යි 600ක් වෙනවා අය එකක 300ක් තියෙනවා රුපියල් 28 ගානේ නිකුත් කරනවා ඒකක 600ක් මම බලනවා ඒකක 600ක් මට දෙන්න පුළුවන්ද බෑ එකම මිලයටත් දෙන්න බෑ දෙන්න පුළුවන් නමුත් විවිධ මිල ගණන් යටතේ මුලින්ම මම 200 දෙනවා ඊළඟට කීයද මෙයාලා ඉල්ලන්නේ 600ක්නේ 600න් 200ක් දුන්නා තව දෙන්න ඕන 400ක් 400ත් එකම මිලයට දෙන්න බෑ 300ක් තමයි ඊළඟට දෙන්න වෙන්නේ ඒ කීය ගානේද 24 ගානේ 300 ගානේ 24 කියන්නේ 7200යි ඒකත් ඉවර වෙනවා ඊට පස්සේ ඉතුරු 100 තව 100ක් දෙන්න තියෙනවා ඒ 100 දෙන්න වෙන්නේ විසි 8 ගානේ එතකොට 2800යි හරි ඔච්චරයි එහෙනම් අපි බලමු අවසානෙට අවගතෝගේ කීයක් වෙනවද කියලා මුලින් ඉල්ලන්නේ විකුණුම් පිරිවැය ඉතින් විකුණුම් පිරිවැය කියන්නේ මෙන්න මේ ටිකේ එකතුව 8යි 2යි 10යි 15යි 15000ක් වෙනවා විකුණුම් පිරිවැය ඒ කියන්නේ උත්තරය 2 ඊළඟට ජුනි 30 දිනට තොගේ වටිනාකම කුමක්ද අවසාන දිනට තොගේ වටිනාකම කියන්නේ මේක බැලන්ස් වෙයි බැලන්ස් වෙයි ආවට පස්සේ වටිනාකම මෙතන 5000යි එතකොට 15600යි 7200ක් අඩු වෙනවා කියන්නේ 400යි 8400යි 2800ක් අඩු වෙනවා කියන්නේ 5600යි මෙන්න අග තොගේ වටිනාකම 5000 600යි මට ආවේ බලන්න ළමයි ඔයාලට ඒක දෙන්න කියලා උත්තර 5600 ගියා විලාවක් නැහැ බලමු පොඩ්ඩක් හරි එහෙනම් මේ ගානත් හරි ඊළඟට තියෙනවා
පහත සඳහන් තොරතුරු 2013 3 ඇටසකේ අවසන් මාසයට අදාළව එතන තිල්ලන් ළමයි FIFO ක්‍රමයට තමා තොග මිල කිරීම කරන්නේ අවසන් තොගේ ඒකක එක ශුද්ධපලක් දෙකේ දීලා තියෙනවා එකක ශුද්ධපලක් දෙකේ අගතොග 120යි කියලා සමාගයේ මූල ප්‍රකාශ වල නිරූපණය කළ යුතු ඉක්ුණුම් පිරිවැයයි අගතොගේ වටිනාකමයි කියද කියලා ඉල්ලනවා එහෙනම් තිල්ලමයි මේක ඒ ගානටත් හදන්න වෙනවා අපිට අපි හදමු ආරම්භක තොගය ඒකක 1000යි ඒකක 1 මිල 100යි කියන ළමයි වටිනාකම ලක්ෂයයි ගැණුම් ඒකක 5000යි 120 ගානේ ලක්ෂ 6යි මෙතන එතකොට ලක්ෂ 7ක් වෙනවා ඒකක ප්‍රමාණය 5000 කියන්නේ 6000 කරනවා පැත්තකින් ලියාගමු ෆයිපෝක්‍රම දීක ලේසි ඒකක 1000ක් තියෙනවා රුපියල් 100 ගානේ අය ඒකක 5000ක් තියෙනවා රුපියල් 120 ගානේ ඊළඟට අය 3යි 15 ගන්නවා ඒකක 3000ක් 140 ගානේ हतर आटा दोले हिंद देखा दानो एक अक्तूरोई दो बार आके का तूना एक का ही हतर आए हार लक्ष्य विषिदा है हरे डंग में तो ना लक्ष्य हाथ तो हार लक्ष्य विषिदा एक तरह हताई पटाई नमे दहाई कोला है विश्वाय बिंदु तूना है हाय दाहट तुंदा है का तूना हमें नमे दाह है एक का तुंदा हक्ती है नमा एकसिया हतली है गान और ना विकुना नमा एक का टा බලනවා අපිට ඒක කාට දාහම 1 මිලියටද දෙන්න පුළුවන් බෑ මුලින්ම 1000ක් දෙනවා 100 ගාන එහෙනම් 100 ගානේ අපි 1000ක් දෙනවා එතකොට මෙතන එන වටිනාකම ලක්ෂය ඒක කාට 1000ක් වෙනවා ලක්ෂයක් මේකෙන් අඩු වුණාම මෙන්න මේ ගාන එනවා හරි ඒක 8000න් අපි දුන්නේ ලක්ෂයයිනේ තව ඒකක 7000ක් දෙන්න ඕන 7000 දෙන්න බලනවා ඊළඟ 5000යි තියෙන 120 ගානේ එහෙනම් 5000ම දීලා. ඒකක 5000ම දෙනවා 120 ගානේ. එතකොට එතන ලක්ෂ 6ක්. මේකෙන් ලක්ෂ 6ක් ගියාම 4 ලක්ෂ 20000යි. 5000ක් ගියාම ඉතුරු වෙන්නේ 3000යි. එතකොට මේක නැහැ. ඔන්න එතකොට ළමයි ඒකක 5000ක් දුන්නා. තව ඒකක 2000ක් නෝන. ඒ 2000 දෙනවා ඉතුරු එකේ. 140 ගානේ. එතකොට 140 ගානේ කියන්නේ 4 2 8යි 4 1 4යි. Sorry 280000ක් නේ. 280000යි. මෙතන ශේෂය ඒකක 1000ක් ඉතුරු වෙන්නේ 280000යි කියලා කියන්නේ 140000ක් වෙනවා. और नौ विधि तमालमाई इन्ने अरे दम मुकाद में किंग आप इन्हीं ने मुली मिल लन वाम विकुलुम पीरिवाय की ये तो की ला हनवा एना विकुलुम पीरिवाय का ने मेंन में तने अटाई हाया ये का हाताई अटाई ना में नमलक्षा सूदा है लमाई विकुलुम पीरिवाय है मुत्तर देखा किया ईला कटील लने आगत हो गए वाटीना कमने හැබැයි අගතෝගේ පිරිවැය කියලානේ මේ ළමයි කියන්නේ මූල්‍ය ප්‍රකාශවල පෙන්වන අගතෝගේ වටිනාකම කීයද කියලා අහන්නේ. එතකොට මූල්‍ය ප්‍රකාශවල පෙන්වන්නේ තොගයේ පිරිවැය ශුද්ධපලක් දැකින අගයන් දෙකෙන් වඩා අඩු වගේ. එහෙනම් මේ තියෙන තොගයේ පිරිවැයනේ අගතෝගේ පිරිවැය මේ තියෙන්නේ. එහෙනම් ශුද්ධපලක් දැකියත් අපි හොයාගන්න ඕන. ශුද්ධපලක් දැකිය අපිට කියනවා 120යි එකක් අගතෝගේ ඉතුරු වෙලා තියෙනවා තොග එකක 1000ක් එහෙනම් තොගයේ ශුද්ධ උපලබ්ධිය අගය අපිට එනවා 120000යි. මොකද කියන්නේ? පිරිවැය 140000යි තොගයේ ශුද්ධ උපලබ්ධිය අගය 120000යි.
පිරිවැයට වඩා සුද්ධ උපලද්දේ අඩුයි. එහෙනම් මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ තොගේ අගේ විදිහට පෙන්වන්න ඕන කීයද? 120,000. එහෙනම් ඔයාගේ උත්තරේ වෙන්න ඕනේ 120,000. කියන්නේ 3,980,000 120,000 කියන උත්තරය. තුන්වෙනි එක. अरे ईलाटे अंड को ईला गाट देदास दाहतर कीलतमा तीन पहातरतुरु देदास दाहतर मारतुमा से दहा සමාගමක බාණ්ඩයට අදාළ වේ. තුන් දහයි පන් දහයි දාහයි දාහයි එතන ළමයි වැරද්දක් තියෙනවා හදාගන්න. තුනයි එක තොගේ තුන් දහයි ඒකකයක පිරවේ 80යි. ඒක හරි. ඊළඟට අරගෙන තියෙනවා ඒකක 5000ක් 90 ගානේ රුපියල් 90 ඒකකයේ පිරවේ. ඊළඟට ආපසු යවුම් 2014 3යි 30 දින 3යි 10 දින මිලදීගත් බාණ්ඩල එක හරි 1000යි ප්‍රශ්නාර්ථයක් හරි. ඊළඟට 3යි 20 ගැණුම් 3000ක් වෙන්න ඕන. ඒක 1000ක් නෙමෙයි 3000ක් වෙන්න ඕන වටිනාකම 70යි. ඒක හරි. ඊළඟට විකුණුම් ප්‍රශ්නාර්ථ දෙක හරි 4000 ප්‍රශ්නාර්ථ හරි. අතන 3යි 20 ගැණුම් 3000ක් වෙන්න ඕන. ඒක එතන හදාගන්න. හරි හදමු බලන්න ඕක මේ ටේබල් එකම ගහගෙන හදන එක ලේසියි අපිට පයිපෝක්‍රමයට තමයි වැඩේ වෙන්නේ විකුණු පිරිවැය අගතොගේ වටිනා තමයි ඉල්ලන්නේ ආරම්භක තොගේ තියෙනවා එකක 3000ක් 80 ගානේ එකක 3000ක් 80 ගානේ කියන්නේ වටිනාකම වෙන්න ඕන 240,000යි ඊළඟට ගැණුම් ඒකක 5000ක් ඒකක 5000ක් 90 ගානේ නවරප 45යි 450,000යි ඒකක 5000ක් අරගෙන තියෙනවා 90 ගානේ එතකොට 450,000යි කියන්නේ 9 5 5 4 9 4 2 6 690,000 මෙතන වටිනාකම 5 6 7 8 8000ක් වෙනවා ඊට පස්සේ මොකද වෙන්නේ 3යි 15 ආපහු යවනවා මේ 3යි 10 ගත්තු බාණ්ඩ 1000 ළමයි ආපසු යවු මේ කියන්නේ ගබඩ මේ ගබඩාලෙජරේ වාර්තා ඒ කියන්නේ ගබඩාලවට යම් බාණ්ඩයක් එනවා නම් හෝ ගබඩාවෙන් එළියට යම් බාණ්ඩයක් යනවා නම් අනිවාර්යයෙන් මේකේ ලියවිලා තමයි ඒක යන්න ඕන
ලැබෙනවා නම් ලැබින් තීරුවට යනවා නිකුත් වෙනවා නම් ඒ කියන්නේ ගබඩාවෙන් එළියට යනවා නම් නිකුත් කිරීම කොටස ලියවෙන්න ඕන හරි එතකොට දැන් නිකුත් කිරීම ප්‍රධාන වශයෙන් වෙන ගබඩාවෙන් නිකුත් කිරීමක් වෙන්නේ එක්කෝ විකුණුම් විදිහටනේ ඒකයි ළමයි අපි අර නිකුත් කිරීම තීරුව එකතුව සම්පූර්ණ එකතුව ගණන්වල විකුණුම් ක්‍රියාව විදිහට ගත්තේ ඔන්න මෙතනදී එක දෙයක් වෙනවා එක වෙනසක් ආපහු යවනවා ගත්ත බාන්න ගබඩාවෙන් එළියට යවීමක් මෙතනදී වෙන්නේ සතුම් කරට යවනවා කියන්නේ එහෙනම් මේ නිකුත් කිරීම යටතේ ඒක ලියවෙන්න ඕන කීය ගාන ගත්තෙවද අපි 90 ගාන ගත්තෙව එහෙනම් ඒකක ඒක මිල 90ක් තමා දාන්නේ 1000 වටිනාකම එතකොට මෙතන 90000යි එතකොට ආයේ නැවත මෙතන ඒකක 7000ක් තමා හැදෙන්නේ 90000ක් ගියාම ලක්ෂ 6ක් වෙනවා මම මෙතන අප්ඩේට් කරගන්නවා ඒකක 1000ක් ගියා කියන්නේ ඒකක 4000ක් තමා මල් ළඟ තියෙන්නේ මම පොඩ්ඩක් මේක හයිලයිට් කරගන්නවා මේක ළමයි සෝරි මෙන්න මේක ආපසු යැවීම ඊළඟට ආපහු ගන්නවා 3/20 ගණුම් මේකක 1000ක් 70 ගානේ එතකොට එනවා 70000ක් මෙතන එතකොට වටිනාකම වෙනවා 6,70,000ක් අගය 8000ක් වෙනවා දැන් තියෙනවා 1000 එව්වා රුපියල් 70 ගාන 1000ක් 70 ගාන ඊළඟට විකුණනවා 3/22 ආ ගණුම් 3000යි කියලා නේ මම හදාගන්න කිව්වනේ හරි මට ඒක වැරදුනා එතන 3000යි එතකොට 70 ගානේ 3000ක් කියන්නේ 7 14 21යි 210000යි එතකොට මෙතන 3000ක් කියලා කියන්නේ 7 3යි 10000යි 210000ක් වෙනවා කියන්නේ 810000ක් වෙනවා මෙතන 3000 ලියනවා ඊළඟට 3/22 විකුණුම් ඒකක ගාන ප්‍රශ්නයක් මේ ප්‍රශ්නාර්ථයක් දීලා තියෙන ළමයි විකුණුම් මිල ප්‍රශ්නාර්ථයක් විකුණුම් මිල නම් ප්‍රශ්නාර්ථයක් දෙන්නේ ඒක අපිට හොයාගන්න ඕන මෙතන විකුණු ප්‍රමාණය නැහැ එහෙනම් විකුණු ප්‍රමාණය කොහොමද අපි දැන් හොයාගන්නේ හොයාගන්න ලොකු දෙයක් නැහැ මේ බලන්නකෝ විකුණද්දී අපි නිකුත් කිරීම යටතේ ලියන්න ඕන මෙතනනේ ලියන්නේ ඔය ප්‍රමාණය විකුණන ප්‍රමාණය එතකොට මෙතන ලියුවාට පස්සේ මේ කලින් තිබුණු ඒකක වලින් විකුණු ඒකක ප්‍රමාණය අඩු වුණාට පස්සේ මේ මෙතන ලියන්නේ මොකද්ද තොගවල ශේෂයනේ එතකොට තොග ශේෂය තියනවා ළමයි ඊළඟ දවසේ 4000ක් තියෙනවා එහෙනම් නිකුත් කරලා තියෙන්නේ කීයක්ද 10000ක් තිබුණු තොගයෙන් වර්ෂ අවසානයේදී 4000ක් නම් තියෙන ළමයි විකුණලා තියෙන්නේ ඒකක 6000ක් එහෙනම් නිකුත් කරන්න වෙන්නේ අපිට ඒකක 6000ක් විකුණලා තියෙන්නේ ඒකක 6000ක් හරි බලනවා 6000ම අපිට දෙන්න පුළුවන්ද තනියගේකින් බෑ අපි 3000ක් දෙනවා 80 ගානේ මුලින්ම එහෙනම් මුලින්ම ඒකක 3000ක් දෙනවා 80 ගානේ 3000 80 ගානේ කියන්නේ 8 16 24 240000 6000න් 3000 දුන්නහම තව 3000ක් ඕනනේ ඉතුරු 3000 මට දෙන්න පුළුවන් 90 ගානේ එතකොට මෙතනින් 1000යි ඉතුරු වෙන්නේ ඉතුරු 3000 දෙනවා 90 ගානේ 9 10ට 270000 එතනින් ගියාම 7යි 7ෙන් 3ක් ගියාම 4යි එතන හරි එතකොට මේවත් එහෙම හැදෙද්දි 810000න් 240000ක් ගිනාම
මේකදී උනේ ළමයි අගතුගේ වටිනාකම ලක්ෂ තුන හොයාගන්න විදිහ නම් එයාට මහලු දෙයක් නෙමෙයි මේක දන්නවනේ විකුණුම් පිරිවැය හොයද්දි මේක එකතුව ගත්තොත් වැරදී දැන් ඇයි මේ නිකුත් කිරීම යටතේ විකුණන්න නිකුත් කරපු ඒවට අමතරව අර අර ආපසු යවපු තුගේ පිරිවැයක් තියෙනවා එහෙනම් මොකද කරුවේ මේ එකතුවෙන් මම අඩු කෙරුවා මෙන්න මේ ආපසු යවුම 90000 එහෙම නැත්නම් ඔයා මෙන්න මේ දෙක එකතුව ගත්තනම් ආපසෙවුම් ටික හැරලා මෙන්න මේ දෙක එකතු විතරක් ගත්තනම් ඒත් වෙනවා විකුණුම් පිරිවැය මේ ගානේ හැටියට. එතකොට උත්තරේ වෙන්න ඕන 103යි අගතුගේ වටිනාකම 510000යි. ඒ කියන්නේ උත්තරේ වෙන්න ඕන 4. ඊළඟට 15 වෙනි ගාන. පහත තොරතුරු ඒත් මේ වගේම ගානක් ළමයි 5-4 ක්‍රමය භාවිතා කරන්නේ ශුද්ධ පුලත් එක 70යි. අගතුගේ පිරිවැය මූල තත්ත්ව ප්‍රකාශය නිරූපණය කළ යුතු අගය කලයුතු එහි ධාරණ වටිනාකම කොහොමද කියලා අහනවා. එහෙනම් ඒක හදන්නයි තියෙන්නේ. හරි. හොයමු බලන්න. මේ විදිහටම මේ ටේබල් එකේ මොකක් හදුවත් කමක් නැහැ. ඒකක 1000ක් තියෙනවා රුපියල් 60 ගානේ ගත්තු ඒ කියන්නේ 60000යි වටිනාකම ඊළඟට ගණුම් 3000යි 80 ගානේ එතකොට 8 16 24 240000යි මෙතන 4000ක් වෙනවා 240000 කියන්නේ 103යි. පැත්තකින් ලිව්වා ඒකක 3000ක් තියෙනවා 80 ගන්න. විකුණනවා ඒකක 2000ක්. එතකොට අපි බලනවා ඒකක 2000ම එකම මිලෙන් දෙන්න පුළුවන්ද? බෑ. එහෙනම් මුලින්ම 1000 ගන්න දෙනවා. සෝරි 1000ක් දෙනවා 60 ගන්න. එතකොට එනවා 60000යි. අපෙන් ඉල්ලන්නේ විකුණන්නේ 1000ක්. එතකොට 1000ක් දුන්නට පස්සේ තව ඉතුරු 1000 දෙන්න වෙන්නේ 80 ගානේ. ඒ කියන්නේ 80000යි. එතකොට මෙතන 2000ක් වෙනවා ඒකක. 80000ක් ගියා කියන්නේ 160000ක් වෙනවා. බලන්න මේක හරිද කියලා. එතකොට 103න් බලමු 240 එක හරි 80000. 160 160 එනේ ළමයි මෙතන මේ උත්තර නෑනේ මොකුත් ඒකේ. एक लक्ष हट दाहाई मट आवे वाला एक दाव के लिए पुड़ा मैसेज दिया दाने आते उड़गाने उत्तरे मत आओ उड़गाने उत्तर टिकमाए तीन ने ने ओगो बार दिया हरे खबर ने आप ही दाना ने उत्तरे में के एक लक्ष हट दाहाई अगर तो के पीरिवाया एक लक्ष हट दाहाई इलाके टिल्ला ने लमाई तो के दारन वाटी ना कुमन निवनत्ता मूले तत्त्व प्रकाशी तो के पेन ना गे तो के पेन ना ने पीरिवाया शुद्ध प्रदय की ना गे अंदर की मड़ा අඩුවගේ එහෙනම් අපි ශුද්ධ උපලබ්ධයගේ හොයාගන්නවා අගතෝගේ අගතෝගේ පිරිවැය 2000යි ඒකකේක ශුද්ධ උපලබ්ධයගේ 70ක් දෙනවා 70න් ගුණ කරුවා අපිට එනවා 7 14යි 140000යි මේ පිරිවැය මේ මෙන්න ශුද්ධ උපලබ්ධය එහෙනම් වඩා අඩුවගේ පෙන්වන්නේ මේක තමයි පෙන්වන්නේ මූල තත්ත්ව ප්‍රකාශය නැත්නම් ධාරණගේ 140000යි වාගේ උත්තර වෙන්න ඕන පිරිවැය කියන එක යටතේ 160000යි शुद्ध නැත්නම් ධාරණ වටිනාකම කියන එක යටතේ 140000යි මෙන්න මේක ලියාගන්න ඔය කොහේ හරි තැනක උත්තරයක පස්වෙනියට හරි කමක් නැහැ ලියාගෙන ඉර ගහගන්න
හරි. 16 වෙනි එක පොඩ්ඩක් තියන්න මොකද ඒක පොඩ්ඩක් වෙනස් ආකාරයකට ගනුදෙනවා. මේ විදිහට මම යන ගනුදෙනු ටික අපි ඉවර කරලා පාස් පේපර්ස් ටික ඉවර කරලා ඒක ගානට එමු. නැත්තම් මට නැවත නැවතත් මේ ටේබල් එක ගහන්න. මං එනවා ළමයි පිටු අංක 27 17 වෙනි ගානට 17යි 18යි තොග අගය කිරීම සඳහා බරතබු සාමාන්‍ය පිරිවැයක් භාවිතා කළේ නම් වර්ෂ අවසාන දවසට ඉතිරි තොගයේ අයිතමේ පිරිවැය කුමක්ද කියලා අහනවා 5 WAC ක්‍රමයට හදන්න තියෙන්නේ තොග ඒකක එතකොට ළමයි මෙතෙන්ට ඕන වෙනවා ශේෂය තීරුවට ඒකක මිල කියන තීරුවයි ප්‍රමාණයේ කියන තීරුවයි වටිනාකම කියන තීරුවයි ඒකක 4000ක් තිබිලා තියෙනවා ඒකකේක මිල 90 ගන්න. එතකොට වටිනාකම වෙන්නේ මුළු වටිනාකම 0.12 ඇතුළ 9000 9 18 27 30 360000යි. ගණුම් වර්ෂය තුලදී ගන්නවා ඒකක 8000ක්. 60 ගන්න. එතකොට වටිනාකම වෙන්නේ 8 වරක් 6 48 480000යි. බරතැබු සාමාන්‍ය මිල යටතේ අපි ගණනය කරද්දී 360ට 480 එකතු කරනවා. එතකොට මුළු වටිනාකම වෙනවා 840000යි. ඊට පස්සේ මෙතන ප්‍රමාණය වෙනවා 12000. එහෙනම් බරතබු සාමාන්‍ය මිල යටතේ වටිනාකම හොයනවා කොහොමද 840000 බෙදනවා 12000. එතකොට එනවා 70යි. මෙන්න බරතබු සාමාන්‍ය මිල 70යි. ඊට පස්සේ නිකුත් කරනවා ඒකක 11000. එහෙනම් නිකුත් කිරීම වල ලියනවා ඒකක 11000යි. ඒකකයක් නිකුත් කරන්න එහෙනම් කලින් මිල යටතේ කියන්නේ 70 ගන්න. කලින් දවසේ ගබඩාවේ තිබුණු මිල. එහෙනම් 70 ගුණ කිරීම 11000 කියන්නේ 770000යි නිකුත් කිරීමේ පිරිවැය. ප්‍රමාණය 12000යි ඒකෙන් 11ක් ගියාම 1000ක් වෙනවා ප්‍රමාණය ශේෂය. 840000ෙන් 770ක් ගියා මෙනවා 70000ක්. අපෙන් ඉල්ලන්නේ මුලින්ම අගතොගයේ පිරිවැය මෙන්නනවා 70000යි WAC ක්‍රමයට අනුව. උත්තරයක් නැත්තම් දාගන්න මගේ මේ තියෙන උත්තර ළමයි මට කියුට් එකේ print එක ගණිද්දී මේ හරියට අවිල නැති නිසා පේන්නේ නැහැ. 70000ක් එන්න ඕන උත්තරය. හරි ඊට පස්සේ 5-4 ක්‍රමයට විකුණුම් පිරිවැය ඉල්ලනවා. එහෙනම් දැන් අපි ඒ ක්‍රමයටත් මේක හදන්න ඕන. ආරම්භයේ මේක තිබුණා විදිහේ හරිනේ. එතකොට තියෙනවා ඒකක 4000ක් රුපියල් 90 ගානේ. ඒකක 8000ක් ගන්නවා ඊළඟට කිය ගානේද 60 ගානේ. 480000යි කියන්නේ ඒක 8000ක් වෙනවා කියන්නේ මෙතන 12000ක් වෙනවා. 480ක් වෙනවා කියන්නේ 8 6 14යි
අටලක්ෂ 40000ක් වෙනවා විතර වටිනාකම. 11000ක් නිකුත් කරනවා අපි බලනවා 11000ම 1 මිලියයටද දෙන්න පුළුවන්ද පයිපෝ ක්‍රමෙදි බෑ. එහෙනම් ඒකක 4000ක් 90 ගානේ මුලින්ම දෙනවා. 90 ගානේ ඒකක 4000ක් දෙන්න. එතකොට එනවා 9යි 18යි 27යි 36යි 3 60000යි. 4000ක් මෙතෙන් යනවා කියන්නේ 8000ක් වෙනවා. 840න් 360ක් ගියාම 8යි 6යි 14යි 4 80000ක් වෙනවා. අපි නිකුත් කරන්නේ ඒකක 11000ක් නේ. එතකොට අපි ළමයි මුලින්ම 4000 දුන්නා. තව 11000ක් දෙන්න ඕන දැන්ට 4000ක් දුන්නා කියන්නේ 7000ක් දෙන්න ඕන. එහෙනම් 7000 නිකුත් කරනවා රුපියල් 60 ගානේ. 60 ගානේ නිකුත් වෙනවා කියන්නේ මෙතෙන්ට එනවා 7 වරක් 6 42යි. විකුණුම් පිරිවැන් ඉල්ලන්නේ මෙන්න මේ ටික එකතුව ගන්න. 6යි 2යි 8යි 780000යි. උත්තරේ වෙන්න ඕන හතර අපිට විස්තර ටිකක් කොහොම දීලා තියෙනවා ඉල්ලන්නේ ත්‍රිකුණුම් පිරිවැය අග තොගේ වටිනාකමයි ආරම්භයේ ශේෂය තියනවා 1000ක් ඒකක 1000ක් තියනවා ඒකක එක මිල මට පේන්න ළමයි 10 වැරදි නම් මැසේජ් එකක් දාන්න 10යි එතකොට වටිනාකම තියනවා 10000ක් ගණුම් තියනවා 2000ක් වර්ෂය තුලදී ගන්නවා ඒකක 2000ක් රුපියල් 15 ගානේ. එතකොට ළමයි 15 වරක් 2 30 ඉනේ. ඒ කියන්නේ 30000ක් ගන්නවා. වටිනාකම එතකොට එනවා මෙතන 40000යි. ඒකක 2000ක් එනවා කියන්නේ ගබඩාවේ සම්පූර්ණ ඒකක 3000ක්. හත දැන් බරිත සාමාන්‍ය මිල ක්‍රමයට අනුව අපි තොගයේ පිරිවැය හොයද්දී මේ වටිනාකම බෙදන්න ඕන මෙන්න මේකෙන්. ඒ කියන්නේ 40000 බෙදන්න ඕන 3000යි. එතකොට නේද 13.33 අය ගන්නවා ඒකක 4000ක් 11 ගානේ 4000 ගුණ කිරීම 11 කියන්නේ 44000යි මෙතෙන්ට එද්දි 84000ක් වෙනවා ඒකක ප්‍රමාණය 7000ක් වෙනවා 84000 බෙදීම 7000 මෙතෙන්ට යනවා ළමයි 12ක් ඊට පස්සේ නිකුත් කරනවා ඒකක 4000ක් එහෙනම් ඒකක 4000ක් නිකුත් කරනවා කියන්නේ කීය ගානද කලින් දවසේ තිබුණු තොගේ වටිනාකමට කියන්නේ 12 ගානේ 48000ක් වෙනවා මෙතන වෙනවා 3000යි 84න් 48ක් ගියාම 36000යි එහෙනම් මාර්තු මාසයේ විකුණුම් පිරිවැය වෙන්නේ මෙන්න මේක 48000යි විකුණුම් පිරිවැය අගතොගේ වටිනාකම 36000යි
හරි අපි යනවා 20ට ප්‍රශ්නාංක 20 21ට පිළිතුරු සැපීම සඳහා ආයතනයක තොග අයිතමට අදාළ පහතරතුරු භාවිතා කරන් ළමයි මට ඉක්මනට පොඩ්ඩක් මැසේජ් එකක් දාන්න අර ආරම්භක ශේෂ ඒකක 2000 ඒකකයක පිරිවැය 50ද තියෙන්නේ කියලා මට තුට්ටක් මැසේජ් එකක් දා හරි ස්තුතියි මුලින්ම ඉල්ලන ළමයි බරිත සාමාන්‍ය මිල ක්‍රමයට අගතෝගේ පිරිවැයනේ එන හදමු ඒකක 2000ක් තියෙනවා ඒකකයක් 50 ගානේ එතකොට ලක්ෂයයි ඒකකයක් 50 ගානේ කියන්නේ අපි ලියා ගන්න ආයේ ලියන්න ඕනේ නැහනේ හරි මෙන්න මේ විදිහට තියෙනවා ඊළඟට ගණුම් වර්ෂය තුල ගන්නවා ඒ කියන්නේ ලැබීම්නේ 4000ක් ඒකක ගන්නවා 80 ගානේ එතකොට එනවා 8යි 16යි 24යි 32යි 320000යි මෙතන එතකොට එනවා 420000ක් ඒකක ප්‍රමාණය මෙතන මොකද්ද මේ උනේ වටිනාකම 80යි ඒකක 4000යි ඒකක ප්‍රමාණය එතකොට 6000ක් වෙනවා බරිත සාමාන්‍ය මිල හොයනවා 420000 බෙදනවා 6000ෙන් එතකොට එනවා ළමයි අපිට 70ක් ඊළඟට අය ගන්නවා ඒකක 6000ක් 90 ගානේ ඒකක 6000ක් ගන්නවා 90 ගානේ නවරක් 6 54යි 540000යි මෙතන එතකොට 6යි 6යි 12යි නම ලක්ෂ 60000ක් වෙනවා නම ලක්ෂ 60000 බෙදීම 12000 80යි වර්ෂය තුල විකුණනවා ඒකක 1000ක් ඒකක 1000ක් විකුණනවා ඒකකයක් ළමයි කීය ගානද කලින් දවසේ ගාන 80 ගානේ එතකොට එනවා 80000යි 960000ෙන් අඩු කරනවා 80ක් එතකොට එනවා 880000යි මෙතන එනවා 11000යි ඒ ඇති මේ හොයන්න ඕනේ නැහනේ අපෙන් ඉල්ලන්නේ මොකද්ද තොගයේ පිරිවැය 880000යි මේ ක්‍රමය භාවිතා කරුවා නම් තොගයේ පිරිවැය වෙන්න ඕන 880000යි उत्तर වැරදිද ලක්ෂ 70000 දෙන්නේ ලක්ෂ 70000 අනිත් අයට ආපු ගණන් ටිකක් දාගෙන යන්න ළමයි විකුණු 11000ද ළමයි විකුණු 11000යි ඈ හරි හරි එතකොට මෙතන 11000යි කියන්නේ 880000යි මෙතන
එතකොට උත්තරය 80000යි. 80000ක් නේ එන්න ඕන. ඔව් 80000ක් එන්න ඕන. අගතොගයේ පිරිවැය 80000යි. අර යට කියලා තියනවා ළමයි විකුණපු ප්‍රමාණය 21 ඉඳලා 31 දක්වා විකුණලා තිනවා එකක 11000. එතකොට 11000 තමයි විකුණලා තියෙන්නේ. හරි ඊළඟට 5-4 ක්‍රමය භාවිත කරනවා නම් විකුණුම් පිරිවැය හොයන්න තියෙනවා මෙන්න මේක විතරනේ වෙනස් වෙන්නේ අනිත් දේවල් ඒ විදිහටමනේ හරි අපි චුට්ටක් බලමු දැන් ළමයි 5-4 ක්‍රමයට බලද්දී අපි දැනගන්න ඕන කොහොමද අපේ තියෙන්නේ වටිනාකම් ඒකක 2000ක් තියෙනවා රුපියල් 50 ගන්න අය ඒකක 6000ක් ඒකක 4000ක් තියෙනවා මේවත් අරදීනේ ඒකක 4000ක් තියෙනවා 80 ගානේ අය ඒකක 6000ක් තියෙනවා 90 ගානේ ඔය විදිහටනේ තියෙන්නේ 11000ක් නිකුත් කරද්දී 5-4 ක්‍රමයට අනුව මුලින්ම ළමයි 11000ක් නිකුත් කරන්න බෑනේ 1 මිලියයට 2000ක් නිකුත් කරනවා කීය ගානේද 50 ගානේ ඒ කියන්නේ ලක්ෂයයි එකොළොස් දාහෙන් 2000ක් ගියම තව 9ක් තියෙනවා. ඊළඟට 4000ක් නිකුත් කරනවා. 80 ගානේ. වටිනාකම කීයද? 320000. 4ක් ගියා. තව 5ක් ඕන. ඉතුරු 5000 නිකුත් කරනවා. 90 ගානේ. නවර 5 45යි. 650000. එහෙනම් විකුණුම් පිරිවැය කියන්නේ මෙන්න මේ ටික එකතුව. 5යි 2යි 7යි 3යි 1යි 4 4 8 870000යි උත්තරය. විකුණුම් පිරිවැය 5-4 ක්‍රමයට අනුව 870000යි. හරි ඊළඟට යන්න ළමයි පිටු අංක 30 36 35 36 කියන ගානට සමාගම තනි භාණ්ඩයක් මිලදීගෙන විකුණුණු ලබයි කියවගෙන යන්නකෝ විකුණුම් මිල ඒකකයක් සඳහා 250යි 2012 7 එකේ ආරම්භක තුගේ ඒක 150 100 බැගින් වෙලා තියෙනවා කියනවා. මොකද්ද මේ කියන්නේ ඒකක රුපියල් 150 ගානේ වුණු තොග 100ක් තිබිලා තියෙනවා. ඒ කියන්නේ මුළු වටිනාකම 15000යි කියන කතාවයි ඔය කියන්නේ. 150 ගානේ රුපියල් තොග තිබිලා තියෙනවා 100ක්. ඒක පැත්තකින් උත් ලියාගත්තා. 7යි 10 ඒකකයක් රුපියල් 200 ගානේ ඒකකයක් රුපියල් 200 ගානේ මිලදී අරගෙන තියෙනවා ඒකක 150. එතකොට වටිනාකම 30000 ඔව් 30000යිනේ. මෙතන සෝරි ප්‍රමාණය එතකොට 250ක් වෙනවා 30000ක් එකතු කරනවා 40
පන්දහක් වෙනවා මේ පැත්තකින් ලියා ගන්නවා දැන් මල් ළඟ තියෙනවා ඒකක 150ක් රුපියල් 200 ගානේ ගත්තු ඊළඟට සමාගම 7.31 ඒකක 200ක් විකුණවලු ඒකක 200ක් මට එකම ගානේ විකුණන්න බෑ එහෙනම් මම මුලින්ම කරන්නේ ඒකක 150 විකුණලා ඉන්නවා අයින් කරලා ඉන්නවා 100 ගානේ එතකොට එතන එනවා 15000යි එතකොට 150ක් නිකුත් කරලා තිනවා තව 50ක් ඕන 200 සම්පූර්ණ ඒ 50 නිකුත් කරනවා රුපියල් 200 ගානේ තියෙන තොගයෙන් එතකොට එතන එනවා 10000යි එතකොට මෙතන වටිනාකම 250 150ක් ගියාම 100යි 15000ක් කියන්නේ 4 එකක් 3යි 30000යි මෙතන 10000යි කියන්නේ 20000යි මෙතන 50යි අපෙන් ඉල්ලන්නේ මොකද්ද විකුණුම් පිරිවැය වෙන්න විකුණුම් පිරිවැය නම් මේ දෙක එකතුව 20 5000යි අගතෝගේ වටිනාකම වෙන්නෙනවා 20000යි අගතෝගේ වටිනාකම 20000යි එකුඩුම් පිරය 25000යි මුලින්ම දීලා තියෙන 250 කියන්නේ ඒකකයක් විකුණන්නේ අපි රුපියල් 250ට පිටපාර්ශ්වයන්ට විකුණන්නේ රුපියල් 250ට ඒකේ දීලා තියෙන්නේ මෙතන ඒව දාන්නේ නැහැ මේක නිකුත් කරනවා කියන්නේ අපි ගබඩාවෙන් එළියට තොගේ යවන්නේ මොන පිරිවැයටද මෙතන මේ මිල කියන්නේ පිරිවැයගේ විකුණුම් මිලක් නෙමෙයි මේ පිරිවැයගේ මෙතන ගැලපෙන්නේ මේ පිරිවැය අතනර විකුණුම් මිල දීලා තියෙන්නේ ඊළඟ කොටසට අවශ්‍ය වෙන නිසා 36 කියනවා මෙහෙම තොග නිකුත් කිරීමේදී බරතැඹූ සාමාන්‍ය මිල ක්‍රමය භාවිතා කරන්නේ නම් දල ලාභයේ සොයන්න. අපි දන්නවා දල ලාභය හොයන්නේ විකුණුම් වලින් අඩු කරන්න ඕන විකුණුම් පිරිවැය. විකුණුම් වලින් අඩු කරනවා විකුණුම් පිරිවැය. දැන් විකුණුම් හොයාගන්න විදිහක් තියෙනවා ඒකකයක් 250 ගානේ විකුණලා තියෙනවනේ වර්ෂයේ කියනවනේ ඒකක 200ක් විකුණුවා කියලා. එහෙනම් මෙන්න මුළු විකුණුම් හොයාගන්න පුළුවන්. දෙවරක් 5 10යි, දෙවරක් 2 4 1යි 5යි. 50000යි මේකෙන් විකුණුම් පිරිවැය අඩු කරන්න ඕන සරල බරිත සාමාන්‍ය ක්‍රමයට නම් විකුණුම් පිරිවැය හොයන්නේ කොහොමද කියලා අපි ටිකක් බලමු මේ ටේබල් එකෙන් ම අඳුනගමු විකුණුම් පිරිවැය ආරම්භයේ තියෙන එක හරි වර්ෂය තුල ගත්ත 30000ක් එතකොට 45000ක් වෙනවා එතකොට 45000 බෙදීම 250 කියන්නේ ඒකකයක මිල එනවා ඊට පස්සේ වර්ෂය තුලදී දෙසියක් විකුණනවානේ එහෙනම් ඒකක 200 විකුණන්නේ කීය ගානේද 180 ගානේ 200 වුවා 180ක් අපි බලනවා එනවා 36000ක් එනල් ළමයි මෙන්න මේක තමයි විකුණුම් පිරිවැය 36000 මෙතනින් අඩු කරනවා බරිත සාමාන්‍ය ක්‍රමයට අනුව එතකොට එනවා 4000යි 14000ක් එනවා දල ලාභය 14000 හරින් ළමයි නේ එතකොට
අර 5 එකේ වැරද්දක් තියෙනවා කියලා දසුන් කියන එක එහෙම වුණා නම් එක පොඩ්ඩක් හදාගන්න මං ඒකක මිලයි ඒකක වටින ප්‍රමාණයයි මාරු කරලා දැම්මා කියලා ඒක පොඩ්ඩක් බලා ගන්න අපෝ එහෙම වැරද්දක් වුණා නම් වෙන්න ඇති කොටත් වල හරි එතකොට ළමයි ඔන්න අපි මූලික 5-4 ක්‍රමය WAC ක්‍රමයයි ආපු තනි කොටස් ටික ඉවරයි දැන් අපි අර අතෑරලා ආපු තැනට එන්න මෝටර අත अरे එතනදී තොග පිරිවැය නිර්ණය කිරීම සඳහා විශේෂිත හඳුනා ගැනීමේ ක්‍රමය අනුගමනය කරන මෝටර ව්‍යාපාරිකයෙකු මාසයක් සඳහා පහතරතුරු ඉදිරිපත් කරා ඉල්ලන්නේ මොකද්ද විකුණු මෝටරවල පිරිවැය. දැන් ළමයි ඕක මේ 5-4 ක්‍රමයටවත් WAC ක්‍රමයටත් හදන එකක් නෙමෙයි මේක මේවට අපි කියනවා මේ විශේෂිත හඳුනා ගැනීමේ ක්‍රමය. ඒක ක්‍රමය කියලා ලොකු දෙයක් නැහැ. කියන්නේ විකුණපු එකේ පිරිවැය ගන්න එකයි තියෙන්නේ. ආරම්භක තොගේ මාදිලි අංක 1 මාදිලි අංක 2 එහෙම දීලා තියෙනවානේ ගණන් දීලා තියෙනවා අවසානට විකුණලා තියෙනවා මොනවාද මාදිලි අංක 0.01 කියන එකෙන් එකක් බලන්න මාදිලිය 0.01 එකෙන් එක මෝටර රටයක් තිබිලා තියෙනවා ඒ මෝටර රටේ පිරිවැය කීයද 800 අපේ විකුණුම් පිරිවැය නිල්ලන්නේ එහෙනම් 0.01 එකෙන් විකුණලා තියෙනවා එකක් රුපියල් 800 ගන්න එහෙනම් ඒකේ විකුණුම් පිරිවැය තමයි මේ එන්නේ 800යි ඊළඟට අය විකුණලා තියෙනවා මාදිලි අංග 0.02 ඒකෙනුත් එකක් විකුණලා තියෙනවා එකක පිරිවැය කීයද 1000යි එහෙනම් මෙතෙන්ට එනවා 1000යි ඊට පස්සේ 0.04 විකුණලා තියෙනවා මෝටර රට 3 එහෙනම් 3 ගුණ කිරීම මාදිලි අංග 0.04 එකක පිරිවැය 1200යි එහෙනම් මෙතෙන්ට එනවා 3600යි එහෙනම් මුළු එකතුව 8 6 14 දාන එකක් 4 4 දාන එකක් විතරයි 5400යි බිංදු 3යි තුන්වෙනි එක උත්තරය 5400යි බිංදු 3යි මංගෙනව හොම්මම 22 වෙනි ගානට පිටු අංක 28 ඒකකයක පිරිවැය A භාණ්ඩය හා B භාණ්ඩය දීලා තියෙනවා ඒ වගේ අෂ්ටමේතුගත මිලයි ඒකකයක විකුණුම් පිරිවැයයි දීලා තියෙනවා මොකක්ද ඉල්ලන්නේ A භාණ්ඩේ ඒකක 200ක්ද ඒ කියන භාණ්ඩයෙන් ඒකක 200ක් ඉතුරු වෙලා තියෙනවා B කියන භාණ්ඩයෙන් ඒකක 100ක් ත අන්තර්ගත වෙලා තියෙනවා වර්ෂ අවසානයේ ශේෂපත්‍රය කියන මූලිකත්ව ප්‍රකාශය දැක්වෙන තොගයේ හිමම නිෂ්පාදනය ඇතුළත් පිළිතුරු අගයන් වන්නේ අපි ළමයි තොගයේ පිරිවැය සුද්ධ පුල දෙකින අගයන් දෙකෙන් වඩා අඩුවගෙන පෙන්වන්න ඕන එහෙනම් A කියන එක මුලින්ම ගන්න A කියන එකේ පිරිවැය ඔයාට දෙනවා 60යි ඒ කියන තොගයේ පිරිවැය දෙනවා 60යි. එක ගානේ දීලා තියෙනවා. B කියන තොගයේ පිරිවැය දීලා තියෙනවා 180යි. ඊළඟට ඔයාලට පේනවද ළමයි දීලා තියෙනවා A වලටයි B වලට අදාළ අෂ්ටමේන්දුගත විකුණුම් මිල ඊට යටින් දීලා තියෙනවා ඒකකයක විකුණුම් පිරිවැය. මේ මොකටද දෙන්නේ? සුද්ධ උපලබ්ධයගේ හොයාගන්න. එහෙනම් සුද්ධ උපලබ්ධයගේ හොයාගන්න දෙකේම. කොහොමද හොයන්නේ? शुद्ध उपलब्धगे मेतन असुवायस्तमेन्तुगत विकुणुमिल अस्तमेन्तुगत पिरिवाय 50යි මේ විකුණුම් පිරිවැය 50යි නැත්නම් විකුණුම් වියදම එතකොට එනවා 100ක්
ඔන්න ඒකත් හරි. ආ දැන් අපි ළඟ තියෙනවා ඒ තොගයට අදාළ පිරිවැය සුද්ධ පුලන්දගය. මේ පිරිවැය සුද්ධ පුලන්දගයෙන් වඩා අඩුවගේ මොකද්ද? 60. එහෙනම් මේක ගුණ කරන්නේ 60න්. මොකද මූල තත්ත්ව ප්‍රකාශය පෙන්වන්නේ වඩා අඩුවගේ. මෙතන පිරිවැය සුද්ධ පුලන්දගය කියන අගයන් දෙකෙන් වඩා අඩුවගේ මෙන්න මේ 100 ගුණ කරනවා 100ෙන්. එතකොට A නිෂ්පාදයේ සම්බන්ධයෙන් 6 වරක් 2 12යි 12000ක් පෙන්වන්නේ මෙතන පෙන්වන්නේ 10000යි. උත්තරය 4. විසිතුනට එනවා සමාගමක තොර තොගවල පහත දැක්වෙන අයිතම අඩංගු වෙමේ 2007 ප්‍රශ්නය අයිතම් ප්‍රමේය මත තොගවල අගය කොපමණද හරි ලේසියනේ ළමයි මේවා අමුතු දේවල් නෙමේ ඒ හා බී තොගය ප්‍රමාණය දීලා තියෙනවා ඒකක 40යි මේක ඒකක 100යි පිරිවැය දීලා තියෙනවා 300යි මෙයා 400යි शुद्ध उपलब्धियागे दीलतीयनवा देसीय पनाहाई हारसीय पनाहाई अभी तोगवला आगे विधि हट पेन्नन लमाई पीरिवाय शुद्ध उपलब्धियागे की नागे अंत के वड़ा अडू आगे तय ये वाला गातो ताईतम कमेंट बालती ये वाला मेक पीरिवाय मेक शुद्ध उपलब्धियागे वड़ा अडू आगे देसीय पनाहा ये ये देसीय पनाहे हुआ हातलिहा ओकतमा ये वालिंग अभी पेन्नन ने मूल्य तत्त्व प्रकाशित වඩා අඩු අගය 250යි එකක ඒ වගේ 40ක් තියෙනවා එතකොට මේක ගුණ කරන්න 4 5 20යි 2ක් විතරයි 4 2 8යි 9යි 10යි 10000ක් වෙනවා ඊළඟට මෙතන පිරිවැය ශුද්ධ පුලන්ද කියන අගයන් දෙකෙන් වඩා අඩු අගය ළමයි 400 ඒ කියන්නේ පිරිවැයගේ 400 ගුණ කෙරුවා 100 එතකොට එනවා ලක්ෂ sorry 40000යි නේ ඔව් 40000යි එතකොට මූල තත්ත්ව ප්‍රකාශයේ පෙන්වන්න ඕන මුළු අගය 50000යි උත්තරය 2 24 වෙනි ප්‍රශ්නෙට එනවා මේක 2009 ප්‍රශ්නය XY set කියලා බාණ්ඩ තුනක් දීලා තියෙනවා ඒකක එක පිරිවැය 20යි 30යි 50යි ශුද්ධ උපලබ්ධියගේ 30යි 25යි 40යි ශේෂය දෙනවා අපි ගේ අපෙන් ඉල්ලන්නේ කාණ්ඩ ක්‍රමයට අනුවනේ කාණ්ඩ ක්‍රමයට අනුව තොගවේ තොගයේ මූල තත්ත්ව ප්‍රකාශය පෙන්වන්න ඕන අගය එහෙනම් අපිට ශේෂය ඕන මේකේ 10යි मैं आगे दाहाय मैं आगे दाहाय मैं तीन ने पीरिवाय मैं तीन ने शुद्ध उपलब्धि आ गया है ना आप इतना वैना मूल पीरिवाय आई मूल शुद्ध उपलब्धि आ गया है मूल पीरिवाय गुना करांडे दाहा विषय गुना के रूप में इसी दाहाय මෙතන 30000යි මෙයාගේ 50000යි මුළු ශුද්ධ පලද්දගේ ගුණ කෙරුවාම හොයාගත්තාම මෙතන එනවා 30000යි මෙතන එනවා 750000
මොකක්ද මම ලිව්වේ නේ මෙතන ඉන්නේ 25000යි වැරදි වැරදි 1000 50 ගුණ කරුවා මෙතන 50000යි 1000 40 ගුණ කරුවා මෙතන කරනවා 40000යි මුළු පිරිවැය දැන් කාණ්ඩයේ මුළු පිරිවැය ගණනුව 3 4 5යි මෙතන එනවා ලක්ෂයයි මෙතන එනවා 5යි 3 4 5යි 95000යි අපි මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ කාණ්ඩ ක්‍රමයට අනුව පෙන්නනවා පෙන්නන ළමයි පිරිවැය ශුද්ධ ප්‍රත්‍යක්ින අගයන් දෙකෙන් වඩා අඩු වගේ ඒ කියන්නේ මේ ගාණ හැටියට පෙන්නන්න ඕන 95000 උත්තරය 4 2009 ගානට උත්තරය 4 හරි ඊළඟ ප්‍රශ්නය 25 වෙනි ප්‍රශ්නය 2010 ප්‍රශ්නය මෝටර රථ වෙළඳාම් කරන ආයතනය 2010 මැයි 3 දින පාවිච්චි කරන ලද මෝටර රථයක් 1300කට මිලදීගෙන පැරවු ගාස්තු ලෙස 20000ක් ගෙවන ලදී ඉස්සලා බලන්න මොනවද මෙයාගේ ඉල්ලන්නේ අපේ මෝටර රථයේ පිරිවැයයි මෝටර රථයේ ශුද්ධ උපලබ්ධි අගයයි එහෙනම් පිරිවැය අපිට හොයන්න පුළුවන්නේ දැන් ගත්තු වටිනාකම කියනවනේ ගැණුම් මිල 1300යි හැබැයි 1300කට අරගෙන තරව ගාස්තුත් මොකද කරලා තියෙන්නේ? ගෙවලා. තරව ගාස්තුත් ගෙවලා 20ක්. එහෙනම් ළමයි මෝටර රථයේ පිරිවැය වෙන්නේ 1320යි. මොකද මේක ගැනීම සම්බන්ධව කියපු වියදම. ශුද්ධ උපලබ්ධ අගය. ශුද්ධ උපලබ්ධ අගය කියන්නේ අස්තමේන්තුගත විකුණුම් වටිනාකමෙන් අස්තමේන්තුගත නිම කිරීමේ වියදම් හා අස්තමේන්තුගත විකුණුම් වියදම් අඩු කරන්න ඕන. එතකොට අපිට කියනවා මේ බදු වල ශනික අඩු වීම නිසා මේකේ වෙළඳපළ මිල 108යි. ඒ කියන්නේ විකුණන්න වෙන්නේ 108කට. එදිරට මෙම රටේ අස්තමේන්තු විකුණුම් කොමිස් මුදල 30යි. ඒ කියන්නේ විකුණන එක්කෙනාට කොමිස් මුදලක් අපිට දෙන්න වෙනවා 30යි. එහෙනම් ළමයි ශුද්ධ උපලබ්ධකේ කීයද? 770000යි. උත්තරය 4. 1320යි පිරිවැය ශුද්ධ උපලබ්ධයගේ 770000. ඊළඟ ගිනුම් වර්ෂයක් අවසානයේ නිෂ්පාදන ව්‍යාපාරයක් සතුව තිබු නිෂ්පාදන උදා ගන්න ද්‍රව්‍ය කාණ්ඩ තුනක් සම්බන්ධයෙන් තොරතුරු දීලා තියෙනවා මෙම ව්‍යාපාරයේ තොගාගය කරන්නේ කාණ්ඩ ක්‍රමය අනුව එන කාණ්ඩ ක්‍රමයට යන්නේ ඉහත තොගේ වටිනාකම ඉල්ලනවා එනවා ළමයි කාණ්ඩ ක්‍රමයටනේ අපි කාණ්ඩ ක්‍රමයට හදන්න දන්නවා ඔයාට ඕන මොනවාද කාණ්ඩ ක්‍රමයට හදද්දි මුළු පිරිවැය ඕන අනිත් එක මුළු ශුද්ධ උපලබ්ධියගේ ඕන. දැන් මුළු පිරිවැය හොයන්න පුළුවන් නේ. ඒකක ඒක පිරිවැය 15000යි. ඒකක ගාන 10000යි. එහෙනම් ගුණ කෙරුවම එනවා 150000. ඒ. B වලට අදාළව මුළු පිරිවැයත් අපිට හොයන්න පුළුවන්. 8යි පිරිවැය 5000 කටවරක් පහ 40000යි. ඊළඟට C 5/2 10යි. ඒ කියන්නේ ලක්ෂයක් එනවා. ඊළඟට මුළු ශුද්ධ උපලබ්ධිය අගය අපිට හොයාගන්න වෙනවා. අපි මුළු ශුද්ධ උපලබ්ධියගේ මේ ගාණේ අපිට දීලා නැහැ. ශුද්ධ උපලබ්ධියගේ හොයාගන්න සූත්‍රය දන්නවනේ අස්තමේන්තුගත විකුණුම් මිලෙන් අඩු කරන අස්තමේන්තුගත නිම කිරීමේ වියදම් හා විකුණුම් වියදම්. අස්තමේන්තුගත විකුණුම් මිල දීලා තියෙනවා ඒ වලට 12යි විකිණීමේ වියදම් 2යි. එතකොට ළමයි ශුද්ධ උපලබ්ධයගේ වෙන්නේ 12න් 2 අඩු කරුවාම 10යි. එහෙනම් 10 ගුණ කරා නම් ඒකක 10000න් අපිට එනවා ලක්ෂයයි. අස්තමේන්තුගත sorry ශුද්ධ උපලබ්ධයගේ ඒක ගාණින් ගුණ කරුවාම ලක්ෂයක් එනවා. ඊළඟ එකේ B වලත් ශුද්ධ උපලබ්ධයගේ වෙන්නේ ළමයි අස්තමේන්තුගත විකුණුම් මිල 12යි.
විකුණුම් වියදම 2යි ඒ කියන්නේ ශුද්ධ පෙළඹැගේ ඒකකයකට අදාළව 10ක් වෙනවා එහෙනම් 10 ගුණ කිරීම 5000 කියන්නේ මෙතෙන්ට නම 50000යි ඊළඟ එක්කෙනා C අස්තමේන්දුගත විකුණුම් මිල 15යි විකිණීමේ වියදම් 3000යි ඒ කියන්නේ 12යි 12 ගුණ කිරීම 5000 කියන්නේ එනවා 60000යි එනම් මුළු පිරිවැ අපි දැන් හොයනවා 5යි 4යි 9යි 290යි මෙතන එනවා 5යි 5යි 10යි 11 එක දාන එකක් විතර 210යි එතකොට ළමයි මෙන්න බලන්න පිරිවැ 290යි ශුද්ධ පුලදේ 210යි කාණ්ඩ ක්‍රමයට ගත්තී අපි තොගයේ ගන්නේ මෙන්න මේ 210 කියන වටිනාකම වඩා අඩු වටිනාකම මේකේ නම් උත්තරේ නැහැ ළමයි මගේ ගුණ කරද්දි මොකුත් අඩුපාඩුවක් උන්නේ නැහැ නේද දෙලක්ෂ 10000ක් එන්න ඕන උත්තරේ මේ විදිහට ಗುಣ කරලා මම හරි විදිහට ඉලක්කම් අරගෙන තියෙනවා නම් බලන්න මෙතනත් මගේ ಗುಣ කිරීම වලදී යම් වැරද්දක් වුණාද කියලා ඊළඟ ගාන ආයතනයක 2011 3/31 දින අවසන් වර්ෂය සඳහා පිළියෙල කරන ලද කෙටුම්පත් ආදායම් ප්‍රකාශයේ කීයද මේ 3.67යි ඒ කියන්නේ මිලියන 10ක ලාභයක් පෙන්වන ලදී 2011 3/31 වෙනි තොගේ ඇතුළත් පිරිවැය 2000ක සහිත අයිතම සම්බන්ධයෙන් පහතොරතුරු අදාළ වේ මෙම අයිතම වල කල්ලිකුත් වන දිනය 2011 4:30 දින විය මේ අයිතම් වල කල්ලිකුත් වෙන දවස 4:30 මේවායින් 150ක් 4:30 දිනට පෙර ලක්ෂ 2ක විකුණුම් වියදමක් දරමින් ලක්ෂයකට විකුණා ඇත ඔන්න ළමයි මේ එක්ස්පයර් වෙන අයිතම් වගේයක් අය මේ අයිතම් වගේයක් තිබිලා තිනවා මිලියන 2යි වටිනාක දහස් වලින් කිව්වොත් 2000යි මම ලේසියට දහස් වලින් කියන්න මේකෙන් 150කයි මේ සේරම කල්ලිකුත් වෙනවා හොඳේ මේකෙන් 150කයි තම අපි වියදමකුත් දරලා ලක්ෂයකට විකුණලා තියෙනවා හැබැයි එහෙනම් මේකෙන් 150යි කියන්නේ දෙකෙන් එකක් නේ ඒ කියන්නේ 1000ක් විකුණලා තියෙනවා මේ වෙනකොට 1000ක් විකුණලා තියෙනවා කියන්නේ අනිත් පැත්තෙන් ළමයි අපි 1000ක් විකුණලා නැහැ හරි මේ විකුණපු 1000 සඳහා මොකද කරලා තියෙන්නේ විකුණුම් වියද පෙර ඔව් විකුණුම් වියදමත් දරලා ලක්ෂ 2ක තමා විකුණලා තියෙන්නේ මිලියනයකට එතකොට ළමයි තොගයේ පිරිවැය මොකද වෙන්නේ විකුණුම් වියදම දරපු ගම ඒක තොගයේ පිරිවැයට එකතු වෙනවා 1000ක තොගය භාගයක් විකුණලා තියෙන 1000ක පිරිවැයයි තොගය ඒකට විකුණුම් වියදමකුත් දරලා විකුණද්දි වෙන්නේ තොගයේ පිරිවැය 200කින් වැඩි වෙන්නේ. එතකොට ඔන්න 1200ක පිරිවැය සහිත තොග මම විකුණනවා ළමයි කීයකටද 1000කට. ඔයාලට දැන් මෙතන චිත්‍ර පැහැදිලි ඇති. මොකද වුනේ? 1200ක අයිතමයක් අපි දහහකට විකුණුවම අපිට එනවා අලාභයක් ළමයි 200ක. දැන් අපෙන් ඉල්ලන්නේ මොකක්ද මේ? ඉහත තොරතුරු සැලකිල්ලට ගැනීමෙන් පසු 2011 3/31 දිනට ඉහත අයිතමයන්ගේ තොග අගය හා වර්ෂයේ ලාභය පිළිවෙලින් ඒ වන විට මූල ප්‍රකාශ නිකුත් කිරීම සඳහා අනුමත කර නොමැති බව උපකල්පනය කරන්න. එතකොට ළමයි අනිවාර්යයෙන්ම මේක අනුමත කරලා නැත්නම් මේ තොගේ ගලපන නෑ. තොගේ යල්පැණි ගලපනවා. හානිවීමක් නෙමෙයිනේ. එතකොට අපි තොගේ විදිහට දකින්නේ කීයක්ද?
හරි මෙහෙමයි ගන්න වෙන්නේ ළමයි අගතෝගේ 2000ක් තියෙනවනේ එතකොට ඒ 2000න් භාගයක්ම කල්ලිකුත් වෙනවා ඒකේ කිසිම වටිනාකමක් නැහැ එතකොට සම්පූර්ණයෙන් තොග කපා හැරීමකට යන්න වෙනවා සම්පූර්ණම ළමයි භාගයක් එහෙනම් 1000යි මෙන්න තොග කපා හැරීම තොග කපා හැරීම වියදමක්නේ ඒක නිසා වර්ෂයේ ලාභය දැන් ගණනය කරලානේ මේ වෙනකොට වර්ෂයේ ලාභය අපිට ගාණි දෙනවා 2000යි නෑ කීයක්ද 10000යි 10000ක් දෝගේ හරි වටිනා ඔව් 10000 එහෙනම් ඔන්න 10000යි ලාභය එතකොට මේ තොග කපා හැරීම මේ මේකේ භාගයක්ම විකුණු වටිනාකමක් නෑ කියන්නේ මේක සම්පූර්ණයෙන්ම වියදමක් එහෙනම් 1000ක් අයින් වෙන්න ඕන ලාභය තොග කපා හැරීම ඔන්න එක වුණා එතකොට ඔන්න භාගයක්ම අයින් වුණාට පස්සේ තොග ගිනිම දැන් ශේෂය එන්නේ ළමයි වාට පේන ඇති නිකන් බලද්දි 1000 2000න් 1000ක් එහම 1000ක් ඉතුරු වෙනවා ඒ ඉතුරු 1000ට මොකද කරන්නේ අපි 200ක වියදමක් දරලා ඒක විකුණනවා ළමයි 1000කට 200ක වියදමක් දරලා ඒක අපි විකුණනවා 1000කට මේ විකිණීම හින්දා අලාභය කීයක් බිහි වෙනවද බලන්න මේ 1000ක තොගයක් තමයි මේ විකුණන්නේ විකුණුම් වියදම දරනවා 200ක් එතකොට ඒ තොගේ පිරිවැයනවා 1200ක් 1200ක තොගයක් 1000කට විකුණුවා කියන්නේ එතන ළමයි බිහි වෙන අලාභයක්නේ ඒ අලාභයත් මෙන්න මෙතන මේ ලාභයෙන් අඩු වෙන්න ඕන තොග විකුණුම් අලාභ මොකද මේ අලාභයේ ලාභය ගණනය කරද්දි ගණනේ වෙලා නැහැ එහෙනම් මුළු ගාන 1200ක් ළමයි 10000න් අඩු වෙන්න ඕන. එතකොට එනවා 8800යි. එහෙනම් ලාභය වෙන්න ඕන 8800ක්. එහෙම උත්තර එකයිනේ තියෙන්නේ. ඔයා මේක හරි හොයාගත්තොත් පළවෙනි එකට උත්තරය කියලා තීරණය කරන්න පුළුවන්. අපි ඉස්සරහට යන්කෝ. තොගයේ අගේ විදිහට අපිට අවසාන දවසට අගේ විදිහට පෙන්වන්න වෙන්නේ කීයද? දැන් මේ තොගයේ මේ තොග ගිනුම ළමයි තුලණය කරුවම ඔයාට එනවා 1000ක්. තව 1000ක්. නමුත් මේ තොගය නිසා අපිට රුපියල් 2000ක අලාභය 200ක අලාභයක් දරන්න වෙනවනේ. ඒ අලාභය ලාභාලාභ හර තොග ගිනුම බැර. අදම් තොග ගිනුම තුලණය කරන්ඩ එතකොට ළමයි ඔයාට එනවා අග තොගයේ වටිනාකම එහෙම නැත්නම් ඔකට කියන සුද්ධ කුලද්දගේ කියලා 800යි. අන්නේ 800 තමයි ඔයා තොගේ යගේ විදිහට අඳුරගන්නේ. සුද්ධ කුලද්දගේ කියන්නේ තොගේ වර්තමාන විකුණුම් විලෙන් නිම කිරීමේ වියදම්හා විකුණුම් වියදම් අඩු කරුවට පස්සේ වටිනාකම. එතකොට තොගේ වර්තමාන විකුණුම් මිල 1000යිනේ. මේ තොගේ 1000කට විකුණන්න පුළුවන්. එතකොට මේ තොගේ 1000ට විකුණන්න ළමයි විකුණු අස්තමේන්දුගත විකුණුම් මිල 1000යි. මේ තොගේ විකුණන්න රුපියල් 200ක වියදමක් දරන්න වෙනවා කියන්නේ තොගේ ශුද්ධ උපලබ්ධයගය 800යි. ඒක තමයි මම මෙතෙන්ට ගිලුමෙන් ආවේ. මෙහෙම හොයාගත්තත් කමක් නැහැ. එතකොට උත්තර වෙන්න ඕන 800යි. තොගය ලාභය 8800යි. විසි අටවෙනි ගානට මං එනවා අයිතම ක්‍රමයට අනුව තොගේ වටිනාකම ඉල්ලන්නේ ඒ කියන්නේ අයිතමෙන් අයිතමට ළමයි තොගේ චෙක් කරගන්න ඕන ඒ වලට අදාළව නිෂ්පාදන පිරිවැය 130 ශුද්ධ උපලබ්ධකයේ ලක්ෂය එතකොට අපි කියන්නේ වඩා අඩු වගේ ලක්ෂය B වලට එනවා පිරිවැය ලක්ෂයයි ශුද්ධ උපලබ්ධකයේ 120 එතකොට අපි වඩා අඩු වගේ ලක්ෂය ගන්නෙ C වලට එනවා 170 පිරිය 120 ශුද්ධ උපලබ්ධකයේ වඩා අඩු වගේ 120යි. එතකොට 320ක් අපිට එනවා 320000යි. ඒ කියන්නේ පළවෙනි එක උත්තරය 28ට උත්තරය 1.
ඊළඟට 29 තෝගා අයිතම 3ක් සඳහා තොරතුරු දීලා තියෙනවා අයිතම් ක්‍රමය අනුව තෝගේ වටිනාකම අර කලින් වගේම තමා වැඩේ තියෙන්නේ මේක ශුද්ධ පුලද්ද කියලා ළමයි මේන් කියලා දීලා නැහැ ශුද්ධ පුලද්දගේ හොයා ගන්න ඕනේ ඒ වලට අදාළ පිරිවැය 13000යි ශුද්ධ පුලද්දගේ ඉතින් හොයා ගන්න අමුතු දෙයක් නැහැනේ අපේක්ෂිත විකුණුම් ආදාය 15000යි ඒකෙන් විකුණුම් වියදම අඩු කරන්න 5000යි එතකොට ඉන්නේ ශුද්ධ පුලද්දගේ 10000යි එතකොට අපි මේකෙන් मूल तत्व प्रकाश अंदुनगाई අපි අඳුර ගන්න ඕන 37000ක් මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ. එතනත් උත්තර වැරදි මං හිතන්නේ ඒකත් හදා ගන්නවා 37000 උත්තරේ විදිහට දාගන්න. අනේ මට වැරදුනානේ 19000ෙන් 17ක් ගියාම 12000. එතකොට මෙතන 12ක් ඉන්නේ වඩා අඩු වගේ. එතකොට මෙතන 32000යි උත්තරය 1. හරි ඊළඟට අපි යනවා ඊළඟ ඔය පොඩි කොටස් වලට හරි පළවෙනි එක 30 ඊළඟ පිටුවේ තියෙන්නේ ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක 2.90 තොග මිනුම් කිරීමේ පදනම සඳහන් කරන්න ඔයා දැන් ওই පදනම ළමයි ගොඩාක් අක්ෂරයක් ඉගෙන ගත්තා මොකද්ද පදනම වෙන්නේ පදනම වෙන්නේ පිරිවැය හා ශුද්ධ උපලබ්ධයගේ යන අගයන් දෙකෙන් වඩා අඩු අගය පිරිවැය හා ශුද්ධ උපලබ්ධයගෙන් වඩා අඩු අගය ඊළඟට තොග විකුණුව විට එම තොගවල ධාරණාගේ අදාළ ආදායම් කුළු කාල පරිච්ඡේදය තුල වියදමක් ලෙස හඳුනාගත යුතුය. ඔවුනේ ළමයි අපි එහෙම අඳුන ගන්නව නේද? අපි විකුණපු තොගයට අදාළ විකුණුම් පිරිවැය අඳුන ගන්නවනේ මේ වියදමක් විදිහට ඒ කාල පරිච්ඡේදය. එහෙනම් මේක සත්‍යයි. වර්ෂ අවසාන තොගය
අවතක්සේරු වීම වර්ෂයේ ලාභයේ අධිතක්සේරු වීමට හේතු වේ. අගතොගය අඩු වෙනවා. අවතක්සේරු කියන්නේ අඩු වෙනවනේ. අගතොගය අඩු වුණොත් ලාභයේ අධිතක්සේරු බලන්න. අගතොගය අඩු වුණොත් විකුණුම් පිරිවැය වැඩි වෙනවා. දල ලාභයත් අඩු වෙනවා. දල ලාභය අඩුයි නම් ලාභයත් අඩු වෙනවා. එහෙනම් මේක අසත්‍යයි ළමයි. උත්තරය අසත්‍යයි. आयतनयक तोगय एहा बी आयतम देककिन समन्वित वे आयतम क्रमयटते तोगागे करन्ने नां शेषपत्रे दक्विय यूतु तोगये वटिनाकम हदन्न मम विनाडियक् देन्न විනාඩිය ගියා A B දැන් ළමයි ප්‍රශ්නේ අපි ගන්නේ භෞතික තොගයේද එහෙම නැත්නම් පොත්වල තොගයේ වඩා විශ්වාසද බෙහි හැකි තොගය තමයි අපි ගන්නෙ පොත්වල තොගයේද ඔයාට විශ්වාසය තියන්න පුළුවන් වර්ෂ අවසාන දවසට තියෙන තොගයේ විදිහට නැත්නම් භෞතිකව ගන්න තොගයේද ඔයාට සාමාන්‍යයෙන් ආදායම් ප්‍රකාශයේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ හදන ගණන්වල ඔයා දැකලා තියෙන ගැළපිලිවල අගතොගය දීලානේ ඒ ගැළපිලිවල අගතොගය දෙන්නේ ඇයි පොත්වල අගතොගය ගත්තා නම් ශේෂ පිරික්සුමේ අගතොගය විදිහට පෙන්නනවා නමුත් අගතොගය විදිහට ගැළපිලිවල දෙන්නේ ළමයි ඒ දීලා තියෙන භෞතික තොගය ඒ කියන්නේ වර්ෂ අවසාන දවසට අපි ගිහිල්ලා ව්‍යාපාරයේ භෞතිකව තොගය ගණනය කරනවා මෙච්චරයි මෙච්චරයි කියලා ඒක සාමාන්‍ය වෙන අවුරුද්දකට සැරයක් කරන සමහර व्यापार में अवरुदू पहाकट सर समहर व्यापार हरियटम अदाल दवसे हर एक कैम कड़ना दवस तीन यदाट ए कैम कड़े अवसान दवस तीन बणिष्ठिक गणांकरण इलाट तीन मुनाहर भीम जाति भीम को फैंट को गणांकरण इलाट हरी इतना फ्रूट ज्यूस दाणवना एप्पल को मिंदी को हमें कमल गणांकर भौतिक विश्वास भौतिक मैं नमूद पोत्ल तुगेन का विश्वास वार्ता हरी हरी वार्ता बेर वेरदी वार्ता तुगे दाहदीन ඒකනේ සලමයි ඒ වගේ අවස්ථාවල්දී අපි තොගේ සම්බන්ධයෙන් ගන්නේ භෞතික තොගය. එහෙනම් මේකෙදී භෞතික තොගය තමයි අපි ගන්නෙ. ඒකක 1000ක් තියෙනවා අනිත් එකෙන් 800ක් තියෙනවා. එතකොට මුළු පිරිවැය අපිට ඕන වෙනවා අයිතම් ක්‍රමයට යද්දී. එතකොට මුළු පිරිවැය හොයන්න ඒකකයක පිරිවැය 40ක් දෙනවා. 40 1000 ගුණ කරනවාම 40000යි. ඊළඟට 70ක් තියෙනවා. 70 800 ගුණ කරුවම 8 වරක් 7 56යි. ඊළඟට ශුද්ධ උපලබ්ධියගේ ගමු ශුද්ධ උපලබ්ධියගේ හොයන්නේ අපේක්ෂිත විකුණුම් මිල 75යි විකිණීමේ වියදම් අපේක්ෂිත 15යි ඒ කියන ළමයි 60යි 60 ගුණ කිරීම 1000 කියන්නේ 60000ක් වෙනවා මෙයාගේ B වල 65යි විකුණුම් මිල විකුණුම් වියදම් 5000යි එතකොට 60000යි 60000 ගුණ කිරීම 800 කියන්නේ 8 වරක් 48යි 48 8000ක් වෙනවා හරි එහෙනම් අපි තොගේ අගේ ගන්නේ පිරිවැය ශුද්ධ පළ දෙකෙන් අගය දෙකෙන් වඩා අඩුවගේ මේකෙන් වඩා අඩුවගේ 40000යි මේකේ වඩා අඩුවගේ 48 8000යි එහෙනම් මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ පෙන්වන්න ඕන 80 8000ක තොගය අයන්නට උත්තරේ 88000යි
आयन तोगा इतम बीहि भौतिक हा पोत्तल शेषत्र वेनस अपेक्षित विकुणुम्मिल यटते गबडा बार करुगेन अय करगन्नीय उपकल्पनीय करमि तोग वेनस पोत्तल गलपीम संदहा जर्नल सटहन लियन्न ए कियलमय वाट पेनवद बी कियन मे बीहि भौतिक हा पोत्तल शेषत्र वेनसक् तियनवने भौतिक तोगे तीयन्ने 800 फिजिकल स्टॉक के गिहिल्ला गणन करुवाम तीयन्ने 800 නමුත් පොත්වල පෙන්නනවා ළමයි 900. එතකොට මේක අය කරගන්න කාගෙන්ද මෙහිම වෙනසක් තිබුණොත් මේ වෙනස විචල්‍යයක් නෙමෙයි. ඒ කියන්නේ මේක ළමයි සමහරක් වෙලාවට ගබඩා බාරකාරයා 100ක් හොරෙන් ගෙදර ගෙනියන්න ඇති. එතකොට එයා එක පොත්වල වාර්තා කරලා නෙමෙයි ගෙදර ගෙනියන්නේ. නමුත් ෆිසිකල් ස්ටොක් එක ගණන්දි ගිහිල්ලා භෞතිකව ගණන්නේ කරද්දි පොත්වල 900ක් තියෙනවා කියලා පෙන්වුවා උනාට ඇත්තටම භෞතිකව තියෙන ළමයි 800යි. එහෙනම් මේකේ වැරද්ද ගබඩා බාරකාරුට නේ යන්නේ. එතකොට ඒක එයාගේ පඩියෙන් කපනවා ව්‍යාපාරය. ඕක තමයි කරන්නේ. එහෙනම් දැන් අපි බලනවා මේත් වෙනස අපේක්ෂිත විකුණුම් මිල යටතේ ගබඩා බාර කරුගෙන් අය කර ගන්නවා. එහෙනම් ළමයි අපි බලමු ගබඩා බාර කරුගෙන් අය කර ගන්න ප්‍රමාණය. වෙනස කීයද? ඒකක 900යි පොත්වල තොගය ඊළඟට භෞතික තොගය ඒකක 800යි. එතකොට මේ අතර වෙනස එනවා ඒකක 100ක්. වෙනස ඒකක 100යි. ඊට පස්සේ මොකද්ද මෙයාලා කියන්නේ? මේ වෙනස පොත්වල ගැලපෙයි කරගන්නේ. අපේක්ෂිත විකුණුම් මිල යටතේ. අපේක්ෂිත විකුණුම් මිල යටතේ බාර කාර්යයෙන් මේක එකතු කරගන්නවා නම් දිත්ත සටහන් තමයි මේ ඉල්ලන්නේ. විකුණුම් මිල යටතේ බලමු මේ වෙනස. සිය ගුණ කිරීම 75නේ. එතකොට අපිට එනවා 6500ක්. ඔන්න එහෙනම් ගබඩා බාර කරුගෙන් අපි ලබා ගන්න ඕන ළමයි 6500ක්. එහෙනම් අපි ලියනවා මේක ලැබිය යුතු වෙන ගබඩා බාර කරුගෙන්. ගබඩා බාර කරුගෙන් ලැබිය යුතු මුදල 6500යි. මේක හර 6500යි. දැන් බැර වෙන්න ගිනුම් ඕනනේ ළමයි. මේ තොගයේ පිරිවැය කීයද කියලා චුට්ටක් බලන්න. තොගයේ පිරිවැය 70යිනේ. එතකොට 100ක තොගයක් නැති වෙලා තියෙන්නේ. එහෙනම් අපේ පිරිවැය වේ කීයද? 70යි. එතකොට මෙන්න පිරිවැය එනවා 7000යි. 7000ක නැති වුණු තොගයකින් තව තොගයක් සඳහා බාර කරුගෙන් ගන්න කීයද? 6500ක්. එහෙනම් ළමයි අපිට ඇත්තටම පිරිවැය කීයක් වෙනවද? ඇත්තටම අලාභයේ පිරිවැය නෙමෙයි අලාභයේ කීයක් වෙනවද? 500යි. මොකද 7000ක් නැති වුණු තොගයෙන් අපි ගන්නේ 6500ක් ඒ වෙනුවට පූර්ණය කරගන්න. එහෙනම් ඉතුරු 500 ළමයි ව්‍යාපාරයට අලාභයක්. එහෙනම් ලාභා ලාභ ගිණුම හර 500යි. බැර වෙනවා සම්පූර්ණ ළමයි නැති වූ තොගය ගැණුම් ගිණුමට, එහෙම නැත්නම් විකුණුම් පිරිවැය ගිණුමට බැර 7000යි. ඔන්න ඔය විදිහටයි ඕක ලියන්නේ. එතන උනේ වෙනස ගබඩා බාර කරුගෙන් ගන්නවා විකුණුම් මිල යටතේ එකතු කරගන්න. එතකොට වෙනස 100යි විකුණුම් මිල 65යි. කියන්නේ එයාගෙන් ලබා ගන්න 6500. නමුත් නැති වූ
තොගේ අපිට පිරිවැය වෙන්න ළමයි 70 ගන්න. ඒ කියන්නේ 7000. එතකොට මේ තොගේ නැති වෙලා තියෙන කොට ගණන් වලින් අඩු කරනවා 7000. නැත්තම් විකුණුම් පිරිවැය ගිනුම බර 7000. එහෙම තිබුණා ප්‍රශ්නයක් නැහැ. හර වෙනවා ගබඩා බාර කරගෙන ලැබිතු මුදලට 6500 ක ලාභාලාභ 7000ක් නැති වෙලා එකෙන් 6500 පූර්ණ වෙනවා නම් ඉතිරි ප්‍රමාණය 500යි ඒක අලාභය. ওই විදිහට තමයි ඔක ලියවෙන්නේ. හරි ළමයි එතකොට අපේ ටියුට් එක ඉවරයි. පළවෙනි ටියුට් එක පාඩම් දේපළ පිරිතු උපකරණ ඊළඟට දැන් මේ කරපු තොග පාඩම් දෙකයි ඊට පස්සේ නිෂ්පාදන පිරිවැය පාඩම් 3යි පාලන ගිණුම් පාඩම් 4යි ශ්‍රම පිරිවැය පාඩම් 5යි පාඩම් 5 දවස් 5 ඇතුළත අපි සම්පූර්ණ පාස් පේපර්ස් එක ඉවර කරලා තියෙන්නේ ඉතුරු වෙලා තියෙනවා මං හිතන්නේ නිෂ්පාදන ගිණුම් වල පාස් පේපර්ස් එකක් දෙකක් ඒක ළමයි හදන්නේ මොකද උත්තර පත්‍ර ඔයාලග තියෙනවා ඒ ටික බලන්න හදන්න මොන හරි ප්‍රශ්න තිබුණොත් දාන්න එතකොට වෙන තොග සම්බන්ධයෙන් අද දින ඔච්චරයි මම කරන්නේ මේ ටික තමා ඔයා බලා ගන්න ඕන ඊළඟට අලුත් ඒ කියන්නේ 2020 පේපර් එක 19 පේපර් එක 18 පේපර් එක වගේ පොඩ්ඩක් අරගෙන බලන්න තොග සම්බන්ධයෙන් ඇවිල්ලා තියෙන්නේ මොනවාද කියලා මහා ලොකු දේවල් නැහැ මේ උගන්වපු දේවල් ටිකම තමයි ඔය කැරකි කැරකි තොග සම්බන්ධයෙන් ළමයි එන්නේ පළවෙනි කොටසට හා දෙවෙනි කොටසට ඉන්න අමාරු නෑ තොග ප්‍රමිතිය හරියට ඒක අල්ල ගන්න ඕන හරි එහෙනම් තොග සම්බන්ධයෙන් කතා කිරීම මේ පමණයි